Hello everyone, welcome back to my channel. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඒ වගේම මතක් කරනවා මගේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් දැම්මම ගිහිල්ලා gorgeous lady මගේ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් අමතක නොකර click කරලා ලස්සන වෙන්න මාත් එක්ක එකතු වෙන්න කියලා. ඉතින් වෙන වගේම ලස්සන වෙන්න කියා දෙන වීඩියෝ එකක් තමයි ඔයාලා වෙනුවෙන් අද මම අරගෙන ආවේ. වීඩියෝ එකට ගිහලමු ඔයාලා වෙනුවෙන් අද මම මොකක්ද අරගෙන ආවේ කියලා. දේශ කල්යාණේ කිව්වම අපි හැමෝම ගොඩාක් කැමති දිග කොණ්ඩයකට, නිරෝගී කොණ්ඩයකට. කොට උනත් දිග උනත් කොණ්ඩේ නිරෝගී නම් තමයි අපි කැමති වෙන්න ඕන. ඉතින් මම ලංකාවේ ගන්න පුළුවන් හොඳම hair oil වර්ග වගේම ගණේෂ උබේසේකර hair oil වලින් ලැබෙන results මොනවාද කියලා ඔයාලට කතා කරලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි කොහොමද නිවැරදිව ෂැම්පු කරන්න කියලාත් කන්ඩිෂනර් කරන්න කියලාත් ඔයාලට කියලා දීලා තියෙනවා. ඉතින් මේ තාක් වැරදි විදියට කන්ඩිෂනර් ෂැම්පු කරා නම් ඔන්න අලුත් විදියට නිවැරදි විදියට ෂැම්පු කන්ඩිෂනර් කරන විදියත් ඔයාලට මගේ වීඩියෝස් වලින් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි කොණ්ඩේ වැවෙන්න ඉන්දියානු යෙහෙලියකකින් ලබාගත් ඉන්දියානු මසාජ් ක්‍රම ටිකක් මම ඔයාලට කියලා දීලා තියෙනවා. ඒ වීඩියෝ එකත් ගිහිල්ලා බලන්න පුළුවන් කියලා ඔන්න ආදරෙන් මතක් කරනවා. මම කොණ්ඩේ ගැන මේ සම්බන්ධ වීඩියෝස් ගැන කතා කරේ ඔයාලා මේ හැම වීඩියෝ එකක්ම බලලා ගොඩක් කමෙන්ට් කරන දෙයක් තමයි අක්කේ ඔයිල් ගන්න පුළුවන්. මේ ඔයිල් අක්ක කියපු ඔයිල් වලට කොණ්ඩෙත් වැවිලා තියෙනවා. නමුත් ටික කාලයක් ඇද්දි කොණ්ඩේ අහුරු පිටින් යනවා. එහෙම නැත්නම් මේ ඔයිල් පාවිච්චි කරත් නැතත් කොණ්ඩේ යනවා. ඉතින් ගොඩ දෙනෙකුට තියෙන ප්‍රශ්නයක් තමයි කොණ්ඩේ යනවා කියන එක. එහෙම නැත්නම් කොණ්ඩේ කිසිම ප්‍රාණවත් ගතියක් නැහැ කියන එක සහ කොණ්ඩේට භාවිතා කරන්න තියෙන හෝම්මේඩ් ඔයිල් එකක් හෝ කඩෙන් ගන්න ඔයිල් එකක් හෝ ප්‍රතිඵල නැහැ කියන එක. ඉතින් මේක වෙන්න ප්‍රධානතම හේතුව තමයි අපේ hair type එක අපි අඳුර ගන්න නැති එක. ඔයාලා හිතන්න ස්කින් එක ගැන වුණත් අපි කතා කරද්දී අපි නිතරම කියන දෙයක් තමයි ස්කින් type එක අඳුරගෙන products තෝරගන්න ඕනේ කියලා. ඉතින් ඒ වගේම තමයි hair එක ගැනත් අපි hair type එක අඳුරගෙන තමයි hair එකට පාවිච්චි කරන products තෝරගන්න ඕනේ. ඉතින් එතකොට මම හිතුවා මේ ගොඩ දෙනෙක් නොදන්නා කම නිසා වැරදි products අරගෙන ඒ කියන්නේ හොඳ shampoo එකක් වුණත් තමන්ගේ hair එකට නොගැලපෙන shampoo එකක් අරගන්න පුළුවන්. ඉතින් මං හිතුවා මේ හැම දෙයකටම කලින් ඔයාලව ඔයිල් ගැන දැනුවත් කරා, කොණ්ඩේ වැවෙන ක්‍රම දැනුවත් කරා, මේ දේවල් දැනුවත් කරගෙන යනකොට කිසිම කෙනෙක් නොදන්න තමන්ගේ hair එකේ වර්ගය මොකක්ද කියලා දෙන්න ඕනේ කියලා. ඉතින් එහෙනම් බලමු ඔයාගේ hair type එක මේ අතරින් මොකක්ද කියලා. ඉතින් අපි මුලින්ම කතා කරමු සාමාන්‍ය හිසකෙස් කියන්නේ මොකක්ද කියලා. ඉතින් සාමාන්‍ය හිසකෙස් තියන අය නම් ගොඩාක් වාසනාවන්තයි. ඉතින් බලන්නකො මේ ලක්ෂණ ඔයාටත් තියෙනවද කියලා. සීබම් ග්‍රන්ථවල තියෙන සංයමයේ ක්‍රියාකාරීත්වය නිසා ඔයාගේ කොණ්ඩේ ඉතාමත් නිරෝගීව පවතිනවා. ඉතින් ඔයාගේ කොණ්ඩේ නිතරම දිලිසීමක්, ස්වභාවික දිලිසීමක්, නම්‍යශීලී බවක්, කෙස්සක පැලීමක් නැතුව නිරෝගී පෙනුමක් මේ සාමාන්‍ය හිසකෙස් වල දක්නට වගේ නිතරම තෙල් රැඳිලා තියෙන ගතිය අඩුයි. ඉතින් ඔයාට සතියේට වරක් දෙවරක් නාන එක හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඔයා සතියේ මුල නෑවොත් සතිය අග වෙනකම්ම ඔයාගේ කොණ්ඩේ ස්වභාවිකව දිලිසීමකින්, බැබලීමකින් ඒකාකාරීව පවතිනවා. ඉතින් ඒක තමයි මම කලිනුත් කිව්වේ සාමාන්‍ය හිසකෙස් හිමි අය ගොඩක් වාසනාවන්තයි කියලා. සාමාන්‍ය හිසකෙස් තියන අයගේ කොන්න මෝස්තර දැම්මත් කිසිම විදියකින් අවුල් සහගත වෙන්න බලන්නේ ලිස්සල කොණ්ඩේ මෝස්තරේ විනාශ වෙන්න බලන්නේ. ඉතින් මේ වගේ සාමාන්‍ය කොණ්ඩයක් තියෙන කෙනෙකුට ගොඩාක් හිසකෙස් සම්බන්ධව තියෙන වගේම තමයි මේ සාමාන්‍ය හිසකෙස් තියන අයට කිසිම විදියකින් ගොඩාක් වෙලාවට ඔළුව කැක්කුම, ඔළුවේ හිස් කබල කැසීම වගේ දේවල් හරිම අඩුයි. ගොඩක් නැතිම තරම්. ඉතින් ඒ වගේ අයට මේ විදිහේ හිසකෙස් ලැබීම වාග්යක් විදිහට තමයි මම නම් දකින්නේ. දෙවන හිසකෙස් වර්ගය තමයි වියලි හිසකෙස්. dry hair, frizzy hair කියලා කියන්නේ. ඉතින් මේ dry hair එහෙම නැත්නම් වියලි හිසකෙස් තියෙන අයට ඔන්න හරීම කනගාටු කාරණා ටිකක් තියෙනවා කතා කරන්න. එයාලගේ කොණ්ඩවල සීබම් නිෂ්පාදනය ගොඩාක් මන්දගාමීව සිද්ධ වෙන නිසා නිතරම වියලි හිස් කබලක්, වියලි හිසකෙස් හරිම මලානික පෙනුමක් සහ සුදු මැලි ගතියකින් යුක්ත වෙනවා. ඉතින් ඒ වගේ ආගේ කොණ්ඩේ අග්ගිසි පැලීම්, කොණ්ඩේ දුර්වර්ණ වීම, කොණ්ඩේ ඉක්මනට තම පැහැ ගැන්වීම වගේ දේවල් සිද්ධ වෙන්න බලනවා. මේ වියලි හිසකෙස් අපි නෑවට පස්සේ ලැබෙන දකින දීප්තිය නාලා පැය කිහිපයකින් හෝ දවසකින් අතුරුදහන් වෙනවා. කිසිම බැබලීමක්
දක්නට ලැබෙන්නේ නැහැ. ඉතින් මගේ නම් පෞද්ගලික මතය වියලි හිස කේස් අධික වියලි හිස කේස් හිස් කබලක් තියෙන කෙනෙක් නම් අනිවාර්යෙන් සතියකට දෙවතාවක් තුන් වතාවක්වත් ඔයිල් ට්‍රීට්මන්ට් එකක් කරන්න ඕනේ. තමන්ගේ හිස් කබල හිස කේස් නිතරම තෙතමනින් තියාගන්න ඕනේ. ඒ වගේම තමයි තමන්ගේ හිස කේස් වලට ගැළපෙන හිස් කබලට ගැළපෙන හොඳ ෂැම්පු කන්ඩිෂනර් තෝරගන්න වග බලා ගන්න ඕනේ. ඉතින් මේ වියලි හිස කේස් පොන්න මෝස්තරයක් සිද්ධ කරත් කිසිම විදියකින් ලස්සනක් දකින්න ලැබෙන්නේ නැහැ. ඉතින් මේ හිස කේස් තියන අය නම් ටිකක් හරිම අකමැතෙන් තමයි මේ කොණ්ඩේ පවත්වගෙන යන්නේ. ඉතින් මේ කොණ්ඩේට ආසාවෙන් පවත්වගෙන යන්න නම් මම කලින් කිව්වා වගේ තමන්ගේ හෙයා ටයිප් එක දැන් අඳුරගත්තා නම් ඔයාලට පුළුවන් ඔයාගේ හෙයා එකට ගැලපෙන විදියට ෂැම්පු කන්ඩිෂනර් තෝරගන්න වගේම ඔයිල් ට්‍රීට්මන්ට් කරන්න වග බලා ගන්න. ඉතින් ඒ වගේම තමයි ඔයාගේ හිස කේස් වලට ගැලපෙන හොඳ හෙයා මාස්ක් එකක්, හෙයා ක්‍රීම් එකක් පාවිච්චි කරන්නත් වග බලා ගන්න ඕනේ. ඉතින් මේ වියලි හිස කේස් තියෙන කෙනෙක් සතියකට එක්වරක් පමණ නාන එක සෑහීමකටපත් වෙනවා. ඉතින් මේක සතියකට එකපාරක් නාන්න කියන එකෙන් අදහස් කරේ ෂැම්පු කන්ඩිෂනර් කරන එක පමණයි. මොකද සතියකට ඔයාලට දෙවරක් තුන්වරක් නාන්න ඕන වුණත් ෂැම්පු කන්ඩිෂනර් කරන එක ඔයා මේ දවස් 3-4 ඇතුළතම නොකරන්න වග බලා ගන්න ඕන. ඔයා සතියට දෙවරක් තුන්වරක් නාන කෙනෙක් නම් එක දවසකට ෂැම්පු කන්ඩිෂනර් භාවිතා කරන එක සෑහෙනවා. මොකද ෂැම්පු කන්ඩිෂනර් මගින් ඔයාගේ කොණ්ඩේ ඔයා හිතන තරම් හොඳ තෙතමනයක් 100%ක්ම ලබා ගන්න බැරි වෙනවා. මොකද ඔයාගේ උපතින්ම ලැබිලා තියෙන හිස කේස් වියලි නිසා. ඉතින් මම කිව්වත් වගේ කාලයක් යනකොට ඔයාට ඔයිල් ට්‍රීට්මන්ට් මගින් හොඳ හෙයා මාස්ක් එකක් පාවිච්චි කිරීම මගින් මේ තත්ත්වය ගොඩාක් දුරට නැති කරගන්න පුළුවන්. ඊළඟට අපි කතා කරන්නේ ඔයිලි හෙයා ගැන. ඉතින් ඔයිලි හෙයා ඔයිලි ස්කින් එක වගේම කරදරකාරී හෙයා එකක්. මොකද කිව්වොත් ඔයිලි හෙයා එකක් තියෙන කෙනෙක්ගේ අද නෑවොත් හෙට වෙනකොට කොණ්ඩේ කිසිම නාපු ගතියක් දක්නට ලැබෙන්නේ නැහැ. නිතරම ඔයිලි, ඒ කියන්නේ දිලිසෙන ස්වභාවයකින් තමයි මේ කොණ්ඩ නිතරම දිස් වෙන්නේ. මොකද මේ හිස් කබල සීබම් ග්‍රන්ථවල ක්‍රියාකාරීත්වය ගොඩාක් වැඩි. ඉතින් ඔයිලි හෙයා එකක් තියෙන කෙනෙක් නම් සතියකට අනිවාර්යයෙන්ම 4 වතාවක්වත් නානවා නම් ගොඩක් හොඳයි. ඉතින් මේ 4 වතාවේදී දෙවතාවක්වත් ෂැම්පු කන්ඩිෂනර් යොදනවා නම් ගොඩක්ම හොඳයි. ඉතින් ඒ වගේම තමයි ගොඩක් අය කරන වැරද්දක් මේ මොන හෙයා ටයිප් එක තිබ්බත් කන්ඩිෂනර් හිස් කබලට ඇප්ලයි කරනවා. ඉතින් මගේ වීඩියෝ එකක තියෙනවා කොහොමද හරි විදියට ෂැම්පු කන්ඩිෂනර් ඇප්ලයි කරන්න කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් හිස් කබලට කොයිම වෙලාවකවත් කන්ඩිෂනර් ඇප්ලයි නොකර ඉන්න ඕනේ සහ හරි විදියට කොහොමද කන්ඩිෂනර් ඇප්ලයි කරන්න කියලා. ඉතින් මේ ඔයිලි හෙයා වලට අර කිව්වත් වගේ වැරදි විදියට කන්ඩිෂනර් ෂැම්පු ඇප්ලයි කිරීම මගින් තව තවත් ඔයාගේ හෙයා එක ඔයිලි වෙන්න බලනවා. ඒ වගේම තමයි මේ කොණ්ඩවල අද නාලා හෙට බලද්දි දිලිසෙන ස්වභාවයකින් යුක්ත වෙන්න වගේම නිතරම කැසීමකට ඒ වගේම ඔළුව කැක්කුම හැදෙන්නත් ගොඩක්ම බලපානවා. ඉතින් ඔයාට ඔයාගේ කොණ්ඩේ බලන්න පුළුවන් අද නෑවොත් හෙට වෙනකොට ඔයාගේ කොණ්ඩේ කසලා බලන්න පුළුවන් ඔයාගේ නියපොතු අස්සට තෙල් වගේ කුණු එකතු වෙනවද කියලා. එතකොට ඔයා කල්පනා කරන්න ඕනේ අද අපි නාලා හොඳට ෂැම්පු කරලා කන්ඩිෂනර් කරලා තිබ්බ කොණ්ඩේ හෙට වෙනකොට කොහොමද මේ විදිහට නියපොතු අස්සට කුණු වගේ එකතු වෙන්නේ කියලා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාගේ හෙයා එක ඔයිලි හෙයා එකක් නිසා ඔයාගේ හිස් කබල නිතරම සීබම් ග්‍රන්ථයේ වැඩියෙන් ක්‍රියාකාරී වෙන නිසා මේ දෙය තැම්පත් වෙලා කුණු දූවිලි එක්රැස් වෙලා ඉක්මනින්ම කුණු දූවිලි හිස් කබලට උනත් තැම්පත් වෙන්න බලනවා. ඉතින් ඔයිලි හෙයා එකක් තියන අයට ඔයිලි ස්කින් එකක් තියෙනවා වගේම ටිකක් කරදරකාරී වෙනවා. ඉතින් එතනදී ඔයා මොලේ කල්පනා කරන්න ඕනේ ඔයාගේ හෙයා ටයිප් එකට ගැලපෙන ෂැම්පු කන්ඩිෂනර් තෝරගන්න. එකක් තියෙන කෙනෙකුට විතරක් නෙමෙයි ඕනම හෙයා ටයිප් එකක් තියෙන කෙනෙකුට විශේෂයෙන් මතක් කරන්න ඕන කාරණාවක් තියෙනවා. කොයිම වෙලාවකත් ඔයිල් එකක් අද ගාලා තව දවස් 3-4ක් ඔළුවේ තියාගෙන ඉන්න හිතන්න එපා. මම ඒක මගේ ඔයිල් වීඩියෝස් වලත් කතා කරලා තියෙනවා. පාසල් යන කාලේදී නම් අම්මා කොණ්ඩේ ගොතද්දී අම්මා ඔයිල් ට්‍රීට්මන්ට්ස් ඔලුවට කරද්දී ඉතින් හැමදාම වගේ පාසල් යද්දී ඔයිල් ගාගෙන යන්න වෙලා තියෙනවා. ඉතින් එතකොට අපි වැඩි හේදේවල් ගැන හිතන්නෙත් නැහැ සහ අපි ඒ ගැන උනන්දුවක් දක්වන්නෙත් නැහැ. ඉතින් මේ අපි පාසල් ගිහලා ඉවරුණාට පස්සේ අපි ගැන හිතන්න පටන් ගත්තට පස්සේ අපේ රූපලාවන්‍ය ගැන හිතන්න පටන් ගත්තට පස්සේ අපි කරන වැරදි ක්‍රියා මේ විදිහට දැනුවත් කරන අයගෙන් අපිට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඔයිල් එකක් ඔයාට පුළුවන් පාසල් ගිහලා ඉවරුණ කෙනෙක් නම් රැකියාවට යන කෙනෙක් නම් ගෙදර රැඳෙන කෙනෙක් නම් ඔයාට මම කියලා තියෙනවා මගේ ඔයිල් වීඩියෝ වලදී තෙල් එකක් නාන්න පැය 2කට 3කට 4කට වගේ කලින් ගාලා ඉඳලා නෑවට කමක් නැහැ. ඒ වගේම අද රැට ගාලා හෙට උදේට නෑවට කමක් නැහැ.
නමුත් ගොඩක් අය හිතනවා අද ඔයිල් එකක් ගාලා තව දවස් 3-4ක් ඒ ඔයිල් එක ඔළුවේ තියාගෙන ඉඳලා නාන්න. රිසල්ට්ස් හම්බ වෙනවා කියලා. ඉතින් එකෙන් කිසිම ප්‍රතිඵලයක් ලැබෙන්නේ නැහැ. කොණ්ඩෙට තවත් කුණු දූවිලි එකතු වෙන එක තමයි වෙන්නේ. ඉතින් මිශ්‍ර හිසකෙස් තියන අය ගැන දැන් අපි කතා කරමු. මිශ්‍ර හිසකෙස් තියනවා නම් කොහොමද ඔයා අඳුරගන්නේ? ප්‍රධානතම ක්‍රමය තමයි මිශ්‍ර හිසකෙස් තියෙන කෙනෙක් බලන්න ඕනේ තමන්ගේ හිස් කබල සහ හිසකෙස් අතර තියෙන වෙනස්කම්. හිස් කබල අනිවාර්යයෙන්ම ඔයිලි ගතියෙන් යුක්ත නම් සහ හිසකෙස් වල ව්‍යුහය වියලි වෙලා තියෙනවා නම් හිසකෙසක කිසිම ප්‍රාණවත් ගතියක් නැත්නම් ඔන්න ඔයාලට සමහර විට මිශ්‍ර හිසකෙස් හිමියාවක් වෙන්න පුළුවන්. ඉතින් ඒක අනිවාර්යයෙන්ම නෝට් කරන්න ඕනේ. ඔයා නෑවට පස්සේ දවස් 2ක් විතර ගියහම තමයි. මොකද එතකොට ඔයාලට බලන්න පුළුවන් හරියටම ඔයාගේ හිසකෙස් ඔයිලි හිසකෙස්ද එහෙම නැත්නම් ඩ්‍රයි හිසකෙස්ද එහෙම නැත්නම් සාමාන්‍යද එහෙම නැත්නම් මිශ්‍ර හිසකෙස්ද කියලා. ඉතින් අනිවාර්යයෙන්ම මිශ්‍ර හිසකෙස් වලදී ඔයා දිනකට සතියකට දින 2ක් 3ක්වත් නාන එක සැහැහෙනවා වගේම තමයි ඔයාට පුළුවන් දවස් 2ක් විතර ඔයිල් ට්‍රීට්මන්ට්ස් උත් ඔයාගේ හිසකෙස් වලට කරන්න. හිසකෙස් තියන අයගේ හිසකෙස් සම්බන්ධයෙන් ගොඩක් දේවල් කතා කරන්න නැහැ. ඉතින් ඒක නිසා මම හිතනවා සාමාන්‍ය හිසකෙස් තියනවා වගේම වියලි හිසකෙස් තියන අයත් ගොඩක් වාසනාවන්තයි කියලා කරදර අඩු කොණ්ඩයක් ඔයාට තියෙන නිසා. ඉතින් දැන් ඔයා දකින්න ඇති නේද කොහොමද ඔයාගේ hair type එක ඔයා අඳුරගන්නේ කියලා. මට තේරුම් කරන්න පහසුම සරලම විදිහට තමයි මම ඔයාලට ඒ සම්බන්ධයෙන් තේරුම් කරලා දුන්නේ. ඉතින් මම හිතනවා ඔයාට ගොඩාක් ලේසියෙන් ඔයාගේ hair type එක මොකක්ද කියලා දැන් අඳුරගන්න පුළුවන් කියලා. දැන් ඔයාට හිතෙනවා ඇති ඔයා මොන oil එක ගෑවත් ඔයා මොන shampoo එක ගෑවත් conditioner එක ගෑවත් ඇයි මට results නොලැබෙන්නේ කියලා. ඉතින් ප්‍රධානතම හේතුව තමන්ගේ හිසකෙස් type එක අඳුරගන්න නැතුව සහ තමන්ගේ හිසකෙස් වර්ගයට අනුව ගැලපෙන shampoo conditioner තෝරා නොගැනීම. දැන් ඉතින් ඔයාට පුළුවන් කිසිම බයක් සැකක් නැතුව ඔයාගේ hair එකට ගැලපෙන shampoo conditioner ඔයාටම තෝරගන්න. ඉතින් මං හිතුවා මේ කොණ්ඩේ යන්න බලපාන මූලිකම හේතුව වෙන hair type අඳුරා නොගැනීම නිසා තෝරගන්න products මගින් සිද්ධ වෙන බලපෑම වගේම තවත් මොනවද අපේ කොණ්ඩේ ඉක්මනින්ම ගැලවී යන්න කොණ්ඩේ දුර්වර්ණ වෙන්න බලපාන කරුණ කියලා ඉතාමත් පුංචි සරල කරුණු ටිකක් ඔයාලට කියලා දෙන්න. එතකොට ඔයාලට ඒ වැරදි වෙලුනොත් ඉක්මනින්ම වැළකෙන්න පුළුවන් නිසා කොණ්ඩේ යන්න බාහිර පරිසරයෙන් අපිට බලපාන ප්‍රධානතම හේතු කාරණා තමයි දූෂිත වුණු පරිසරයෙන් නිකුත් කරන දූවිලි. තමන්ගේ හිස් කබල රැඳීම නිසා ඔයාට එදින හෝප් තව දවස් කිහිපයකින් නාන්න බැරි වුණොත් අර මං කලිනුත් කිව්වා වගේ ඔයාගේ හිස් කබල මේ කුණු දූවිලි රැඳිලා තිබ්බොත් ඔන්නේ දවස් කිහිපය ඇතුළත ඔයාගේ කොණ්ඩය ඩැමේජ් වෙලා ඔයාගේ හිස් කබලෙන්ම මේ කොණ්ඩ ගස් ගැලවිලා යන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ හිස් කබලට ගල්වන විවිධ රසායනික ද්‍රව්‍යයන් හරිහැටි භාවිතා නොකිරීම සහ නිවැරදි ලෙස භාවිතා නොකිරීම මගිනුත් ඔයාගේ මේ කොණ්ඩය ගැලවී යන්න ගොඩක් හේතු වෙනවා. වගේම තමයි වාහන වලින් පිටවෙන දුම, තද අවුව, ඒ වගේම තමයි ඔයාට නිසි පෝෂණයක් නොලැබීම මගිනුත් ඔයාගේ කොණ්ඩය ගැලවිලා යන්න දුර්වර්ණ වෙන්න මේ දේවල් හේතු වෙනවා. බලපාන ප්‍රධානම හේතු වලින් එකක් තමයි මම මේ කලින් කිව්ව කාරණා වගේම මම හිතනවා ගොඩක් ජෙන් සැලොන් වල මම දැකලා තියෙනවා මෙන්තෝල් අඩංගු hair oil වර්ග hair serum වර්ග වලින් මේ කොණ්ඩේ කැපුවට පස්සේ head massage කරනවා. ඉතින් මං හිතනවා මේ මෙන්තෝල් අඩංගු hair serum hair oil වර්ග වලින් මාසයකට වතාවක් දෙවතාවක් හෝ මේ විදියට මෙන්තෝල් අඩංගු දේවල් ඔලුවට සම්භාහනය කිරීම මගින් මේ පුරුෂ පාර්ශවයේත් කොණ්ඩේ යන්න බලපාන ප්‍රධානතම හේතුවක් කියලා. මොකද මේ මෙන්තෝල් ගොඩක් සැර තෙල් වර්ගයක් සහ අමුද්‍රව්‍යයක් කියලා හඳුන්වන්න පුළුවන්. මොකද හිසකෙස් කියන්නේ ගොඩක් සියුම් දෙයක්. ඉතින් මේ මෙන්තෝල් වගේ ගොඩක් සැර දේවල් සහ ස්වභාවික නොවන දේවල් කොණ්ඩේට ආලේප කිරීම මගින් ඔන්න පුරුෂ පාර්ශවයේ ඉන්න ඔයාලටත් මේ කොණ්ඩේ යන්න ගොඩාක්ම හේතු වෙන හින්දා මං හිතනවා එහෙම කරන කෙනෙක් නම් ඒක අද ඉඳලා නවත්තලා හොඳ hair oil එකක් සිංහල බෙහෙත් බඩු කඩෙන් අරගෙන හරි එහෙම නැත්නම් ගෙදර හදාගන්න තෙල් එකක් හරි ආලේප කරයි කියලා. ඔය විදිහට තමයි ඔයාගේ hair එක ගැලවිලා යන්න, ඔයාගේ කොණ්ඩේ පළුඳු වෙන්න, කිසිම ප්‍රාණවත් ගතියක් නැති වෙන්න ප්‍රධානතම හේතුව වෙන මේ හරියාකාරව තමන්ගේ hair type එක නොදැන shampoo conditioner තෝරා ගැනීම වගේම අවට පරිසරයෙන් සහ බාහිරව අපේ කොණ්ඩෙට සිද්ධ වෙන අපි අතින්ම සහ බාහිර පරිසරයෙන් සිද්ධ වෙන වැරදි මොනවාද කියලා මේ වීඩියෝ එකෙන් සරලව පැහැදිලි කරේ. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාට හිතා ගන්න පුළුවන් තමන්ගේ hair type එක කොහොමද සහ
කොහොමද මීට පස්සේ ඔයාගේ ඔළුවට ගැලපෙන හොඳ ෂැම්පෝ කන්ඩිෂනර් තෝරගන්නේ කියලා. ඉතින් ඔන්න පුළුවන් නෑවට පස්සේ දවසක් විතර ගියාට පස්සේ ඔයාගේ hair type එක මොකක්ද කියලා ඔයාටම මේ ලක්ෂණත් එක්ක අඳුර ගන්න. ඉතින් වීඩියෝ එක ඔයාලට ගොඩක් වටිනවා කියලා හිතෙනවා නම් ඔයාලට පුළුවන් මගේ වීඩියෝ එකට ලයික් කරන්න, ඒ වගේම කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න පුළුවන් යාළුවන්ට දැනගන්න. ඒ වගේම මගේ gorgeous lady කියන YouTube channel එක subscribe කරලා එහා පැත්තේ bell icon එක click කරලා තියාගත්තොත් ඔයාලට පුළුවන් දිගටම මම දාන videos බලන්න. ඉතින් මං හිතනවා මේ videos වලින් ඔයාලට පොඩි හරි දැනුමක් ලැබෙයි කියලා. ඉතින් ඒක නිසා මම ගොඩාක් සතුටින් ඔයාලට මේ videos අරගෙන එන්නේ. ඉතින් වීඩියෝ එකට කැමති වුණා නම් ඔන්න මාත් එක්ක දිගටම රැඳිලා ඉන්නේ කියලාත් ආදරෙන් ආරාධනා කරන ගම ඊළඟ වීඩියෝ එකකින් අරන් එන්නම්. ඔයාලගේ මේ hair types වලට ගැලපෙන ලංකාවේ ගන්න පුළුවන් හොඳම හොඳ shampoo මොනවද, conditioner මොනවද, hair mask මොනවද සහ ගෙදරදිම හදාගන්න හොඳම හොඳ hair mask එක මොකක්ද කියලා. දිගටම gorgeous ladies එක රැඳිලා ඉන්නේ කියලා මතක් කරනවා. ආයෙත් වීඩියෝ එකක් අරගෙන එනකම් අදට ගිහින් එන්න සුබ දවසක්. Bye.